දැන් අමුදාව උතුරේ අමුදාව අයින් කරන්න අමුදාව වැඩි කරනවා කියලා කියනවා. මම ළඟදිත් මේක සම්බන්ධව උතුරට ගියා. LTT සංවිධානය කඩා දාපු කෝවිඩ් ටික දකුණේ ජනතාවගෙන් ආධාර එකතු කරගෙන අපේ මේ ආයතන ඔක්කොම සංඝ අපේ සංසදයේ ආයතන සම්බන්ධ කරගෙන විශේෂයෙන් ආධාර අරන් ඒ කෝවිල් ටික අමුදාව අදලා තියෙනවා. විශේෂයෙන් දර්ශන හෙට්ටිය ආරච්චි ආඥාපති උතුර හාමි ජෙනරාල් මේක අදලා තියෙනවා. LTT එකේ කඩපු කෝවිල් ටික අමුදාවෙන් අදනවා. පන්සල් අදන්න ගියොත් ඒක කඩන්න කියලා කියනවා. ඉතින් ආණ්ඩුවේ විශේෂයෙන් දැන් පවතින ආණ්ඩුවේ යාපාලනය වෙන්න පුළුවන් මොන ආරේ ආණ්ඩුවේ මේගොල්ලොත් කෙලිම එක කතා කරන්න ඕන. සම්බන්ධන්ට ඇවිල්ලා කොළඹෙන් ඉන්න පුළුවන්. කොළඹෙන් ඡන්ද අදා ගන්න පුළුවන්. වික්නේශ්වරන්ට ඇවිල්ලා වාසුදේවගේ ඇමතුමාගේ දුව බැඳලා ඒ මගුල් කරන්න පුළුවන්. සුමේන්ද්‍රනට මේ ලියාපදිංචි වෙන්න පුළුවන්. මේ බිස්නස් කරන්න පුළුවන්. මේ වගේ අනිත් පැත්තත් වෙන්න ඕන. ඉතින් නීතිය මේක කාටත් පෙන්නේ ජාත්‍යන්තරෙන් කියන්නේ ජනීවාව නිතරම ටැමිස්ලාට ටැමිස් හයිං ප්‍රොබ්ලම් වයිලන්ස් හිමන් වයිලන්ස් අමුදාවේ ප්‍රශ්න කරනවා. මම හොඳ දෙයක් මෙතනදී මම කියන්න බලාපොරොත්තු වෙනවා. උතුරේ අමුදාව දැන්ට පවතින තත්ත්වය අමුදාව විතර වැඩ කරන්නේ කෝටි 800ක් විතර සම්පූර්ණ මුදල් ටික නැති වෙලා තියෙනවා. ඒ මුදල් තියෙනවා වැඩ කරලා නැහැ. ටැමිල් ඩයස්පෝරායක මම ටැමිල් ඩයස්පෝරායක වරදක් කියන්නේ ඒගොල්ලෝ මුවා කරලා තියෙනවා. ටැමිල් ඩයස්පෝරායකට කියන්නේ මේගොල්ලෝ එක්කෙනෙක් මරනොත් කියන්නේ 100ක් මරනවා කියලා. ඉතින් ඒගොල්ලෝ දන්නෙත් නැහැ ඒගොල්ලෝ ටැමිල් ඩයස්පෝරා කියලා මෙතනින් බලන්නේ නැහැනේ. මොකද වෙලා තියෙන්නේ කියලා බලන්නේ නැහැ. ඒගොල්ලෝ කියන දේ ආගනවා. බ්‍රොකර්ස්ල තමයි TNA. ඉතින් TNA සම්පූර්ණ අසත්‍ය සිද්ධිය තමයි ජාත්‍යන්තරට ලබා දෙන්නේ. විශේෂයෙන් අමුදාව. අමුදාව ගත්තොත් පොල්ගස් 30000 කිටවල තියෙනවා දැන්ට මේ යුද්ධෙන් පස්සේ. තල්ගස් 20000යි. පාසල් ළමුන්ට ඉස්කෝල යුනිෆෝම් සපත්තු එම දේම ලබා දෙනවා. රෝගින්ට S ඔපරේෂන් කරලා තියෙනවා. බේත් ලබා දීලා තියෙනවා. බොණ්ඩ වතුරු නැහැ. මේගොල්ලෝ එච්චර කයිවාර ගන්නවා මෙතනදී. ජනීවා වෙයිලා ඒකත් බලන්න ඕනේ. යාපනයේ තියෙන වතුරු ටික බොන එහෙම කෙනාටම වකුකොඩු. මම විශේෂයෙන් මේ වකුකොඩු සම්බන්ධ ඉන්න වෛද්‍යවරයෙක්ට කියන්න බලාපොරොත්තු වෙනවා. මිනරල් 786. ඛනිජ වැඩිය තියෙන වතුර. සම්පූර්ණ රසායන. යුද්ධ කාලේ කාපු බෝම්බ පාවිච්චි කරපු ආයුධ රසායන ක්‍රම නිසා ඒ වතුර බොන සීල් දෙනාටම කිඩ්නි පැලිය. දැන් ලංකාවේ 684844 කිඩ්නි පැත්තෙන් කිඩ්නි ඩිසීස් ඇවිල්ලා තිනවා. ඒක 180%ක්ම උතුරු නැගෙනහිර උතුරු මැද පළාත්. ඉතින් මේවා ගැන හොයන්නේ නැහැ. ඉතින් මෙතනදී වතුරු ලබා දෙනවා අමුදාව බොණ්ඩ. ඒක TNA කරන්නේත් නැහැ. කෝවිල් ටික ආදනවා. පාසල් වලට උදව් කරනවා. කෑම නැත්තම් කෑම ලබා දීමේ වැඩසටහන කරනවා. ඉතින් අමුදාව කරන සුබසාධක නැනම් කියන්න දෙයක් නැහැ. මෙතනදී ජනීවාව කියන විදියට උතුරෙන් අමුදාව අයින් කරොත් මිනිසුන්ට නම් මිනිසුන් නන්නත් ආරවෙයි. ඒක ඇත්ත කතාව.